out of this record keeping and cost calculation in one day. This both topic one day. එක දවසේ මේ දෙක කව කරන්න පුළුවන්. ඒකට තව දවසකින් මේ goat farming ඉවරයි. Let's we consider about disease of goat and prevention. කොහොමද මේ රෝග සහ ඒකේ වළක්වා ගන්න ක්‍රම goats වගේ. Generally goats are resistant to many diseases. Actually goats are resistant many diseases වලට resistant. ඒගොල්ලන් ප්‍රතිරෝධීතාවයක් දක්වනවා. However, when we rear more number of animals in one place and insufficiency of pasture facilities, more number of, if it is in a commercial type, we have to rear more animal in specific place. එක තැනක ගොඩක් මේවා කරන්න ඕන commercial වෙනකොට. And one place and insufficient of pasture facilities. If is at feeding time we have to provide pasture land. That the problem in goat farming, insufficient of pasture facilities, intensive system of rearing leads to spread of many diseases. එතකොට මේකේ ඔක්කොම group එකක් විදියට එනකොට අපි මේකේ ගොඩක් වෙලාවට ඒක තමයි හේතු වෙන්නේ මේ animals වල disease එක spread end. This causes reduced production potential and more mortality, which is turn causes economic losses to farmers. Make a term, making the production loss reduce. Again, Nishpadane Aduvenova, aka Vibhoyatino, more mortality also Marananupadika, especially in the initial stage, kid type of animals more susceptible for the disease. Again, මේ ගොඩක් කාලේ පැටවුන්ට හැම රෝගයක්ම මරණයට හේතු වෙන කාරකයක් වෙනවා. Which is which in turn causes economic losses to the farmers. අපි commercially මේක consider කරනවා නම් මේක අපිට ගොඩක් වෙලාවට economical losses එකක් වෙන්න පුළුවන්. Hence, identification of disease in goat and its prevent is most important. Disease identification by looking their behavior and morphological characters. Identification of diseases in goat and prevention of most important. ඒ විදිහට අපිට බලලා ඒක ප්‍රිවෙන්ට් කරන්න පුළුවන් නම් ඒක ගොඩක් වෙලාවට වැදගත් වෙනවා. Health management in is most important, especially worms. يعني ඒගොල්ලන්ගේ සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද පාලනය කිරීම ගොඩක් වැදගත් වෙනවා. අනිත් ප්‍රධාන වශයෙන්ම worm treatments. يعني පණු වර්ග, يعني පණු ආසාදනය වගේම තමයි ඉතාමත් වැදගත් වෙන මොකද ප්‍රී රේන්ජ් වල ඉන්නේදී මේ වර්ම්ස් වගේ වෙන ඇටැක් එක අපිට ගොඩාක් වැඩි. Hence the kid must be dewormed at first month of age. ඒ කියන්නේ පළවෙනි මාසෙම ඒගොල්ලන් kids ලා deworm කරන්න ඕන. Deworming කියල කියන්නේ පණු මර්ධන එන්න මොනහරි ඒකට මොනවාද සූටබල් නැත්තම් ඒකට සුදුසු පණු මර්ධන ඉන්නත් තියෙන පෙපරසීන් වගේ මේවා තියෙනවා ඒවා දීලා ඒ ඒජ් එක අනුව weight එක අනුව අපිට දෙන්න පුළුවන්. And then once in a month up to 6 months of age හැම මාසයකටම සැරයක්. පළවෙනි මාසෙ දීලා හැම මාසයකටම සැරයක් මාස 6ක් දක්වා පණු මර්ධන එන්නත් දෙන්න. External parasites must be treated carefully because it not only affected the growth and also affected the skin quality. Eke thawa inna external meke internal parasites la meka abhyantara e wage ma as well external parasites la inna me lata
ticks mites වගේ. Treated carefully because it not only affected the growth and also affect the skin quality. Diseases, symptoms, prevention. මේක මම summarize කරලා තියෙන්නේ. Bacterial diseases, as well viral diseases, and endoparasites. Endo කියල කියන්නේ අභ්‍යන්තර. Exoparasites, others. මේකට අමතරව other diseases. ඒ වගේ මම categorize කරලා තියෙන්නේ මේක summary එක. මේක සාමාන්‍ය ඔයගොල්ලෝ summary එකට මේව කරා මේක details තව මේ හැම disease එකටම තියෙනවා. ඒගොල්ලෝ ඒක ඔයගලන්ට further knowledge එකට ඕන වෙනවා. තව දුරටත් ඔයගලන්ට දැනුමට ඒක වැදගත් වෙනවා. First one is the hemorrhagic septicemia we call HS. සාමාන්‍යයෙන් අපි ඒක short form එක කියන්නේ HS කියලා. HSFMD normally cattle farming also very important disease is the HS. Nowadays HS has disappear from the country. මේක මේ ලංකාවෙන් දැන් තුරන් වෙලා කියලා මේකක් තියෙනවා. නමුත් සමහර අවස්ථාවලදී මේ HS especially in rice zone, north western province, north central province වගේ වේ මේ north ප්‍රොවින්ස් වල වගේ මේ මේ ඩිසීස් එක ගොඩක් ස්ප්‍රෙඩ් වෙනවා. මේ වාක්ෂ්‍ය වුණොත් විතරයි මේ වැක්සින් එක මේ මේකට මේ ඇගේන්ස්ට් වැක්සින් ප්‍රිවෙන්ෂන් වැක්සින් එකක් තියෙනවා. දහන්න නමුත් මේ හෙමොරොජික් සෙප්ටිසීමියා කියලා කියන එක ගොඩක් මේ මාරාන්තික රෝගයක්. එන හෙමොරොජික්. හෙමොරොජික් කියලා සාමාන්‍යයෙන් හෙමොරොයිඩ් කියලා කියන්නේ අභ්‍යන්තර ලේ ගලනයක් වෙනවා. හෙමොරොයිඩ් අනිතර ඉදිමීමක් වෙලා අභ්‍යන්තර ඉන්ද්‍රියන් වල ලේ ගැලීමක් සිදු වෙන මේ එක ඩිසීස් එක. ඒකට ඩිසීස් කෝස් එක වෙන්නේ බැක්ටීරියා එක. ඒ සිම්ටම්ස් ෆීවර් ඩිසෙන්ට්‍රි ඒ කියන්නේ මොනවාද ඩිසෙන්ට්‍රි කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපි කියනවා මේ මොනවාද මේ ඔය ඩයරියා වගේ එකක් ස්වෙලින් ඔෆ් ලෝවර් mandible and again low mandibles again sharire thina palla pahala indriya swelling idimena and finally death more occurrence in rain season because onset of rain vaccine schedule should be start සාමාන්‍ය ඔන්සෙට් රේන් වල ඉස්සල්ල තමයි මේ වැක්සින් එක ගන්නෙ. අඩු ගානේ මාසයක් එකමාරකට කලින් මොකද ඉමුනිටි එක එන්න මාසයක් වෙනවා. ඉතින් රේන් සීසන් එකේ මේක ස්ප්‍රෙඩ් වෙන එක වළක්වන්න ඔන්සෙට් ඔෆ් රේන් තමයි මේක වැක්සින් ප්‍රෝග්‍රෑම් එක කරන්නේ. ප්‍රිවෙන්ෂන් වැක්සිනේෂන් ද ඇනිමල් වන්ස් ඉන් ඉයර් බිෆෝ ඔන්සෙට් ඔෆ් රේනි සීසන්. බිෆෝ ඔන්සෙට් ඔෆ් රේනි මොකද රේනි රේන් සීසන් වෙනකොට මේගොල්ලන්ට ඉමුනිටි එක ඩිවලප් වෙලා තියෙනවා ඇට්ලිස් 1 or 1 and half month we have to vaccine before the 1 and 1 or 1 and half month right මේක normal මේක කියන්නේ HS vaccine එක කියලා කියන්නේ right prevention second one is the brucellosis abortion brucellosis කියලා කියන්නේ even pig and cattle both affected due to brucella bacteria abortion during the pregnancy ekena meke gabsa wenawa during late pregnancy avasana avastha infertility eke wen effect ekak thama infertility scrotal swelling in male scrotal swelling kela kiyanne samanyen bahira lingika avayava testicle වගේම swell වෙනවා. ඉදි වෙනවා joint swelling. ඉන් අමතරව තියෙන සංදි ඉදීම dispose of dead features and placenta use gloves while handling the infected items as affect human being. මේකදී ඉතා පරිස්සමෙන් කරන්න ඕන features මේ කියන්නේ fetus කියන්නේ මේ වෙන ඒවා dead bodies ඔක්කොම බර්න් කරනවා විශේෂයෙන් පුළුස්සල දාන ඩිසින්ෆෙක්ට් කරලා පුළුස්සන්නේ. Other one is the pneumonia. Third,
bacterial disease, fever, respiratory distress, mucosa discharge. මම මේ ටික මේව කරන් යන පස්සේ තියෙනවා ඩීටේල්. ඕගොල්ලන් ඇට්ලීස්ට් මෙන්න මේ ටිකවත් මතක තියාගන්න ඕන. මම ඒකයි මේ මුලින්ම එක් සමරි එක හදලා දැම්මේ. හරිද? මේවා තියෙන ඩිසීස් සිම්ප්ටම්ස් ප්‍රිවෙන්ෂන්. මේක තමයි සමරි එක. මේක ඩීටේල් තියෙනවා. මේකේ මොකද්ද බැක්ටීරියාගේ නම එහෙමත් තියෙනවා. ඕගොල්ලන්ට ඒක ඇත්තටම දැනගන්න ඕන. ඒවා අඩුතරම් මෙන්න මේ වගේව මේ ස්ලයිඩ් තුන ගැන විශේෂ අවධානය යොමු කරන්න. ෆීවර් රෙස්පිරේටරි ඩිස්ට්‍රෙස් mucus discharge from nostrils, reduce feed intake and weight gain, and cough, pneumonia සාමාන්‍ය හැම මේකේම secondary infection එකනේ viral ඕනම එක viral infection එකේ secondary infection එක pneumonia covid වලත් කියන්නේ මේ ඊළඟ secondary infection එක pneumonia කියන්නේ ඒ කියන්නේ ඕනම viral bacteria මේකේ secondary infection එකක් වෙන්න පුළුවන් pneumonia. Clean water, well ventilated house. මේකේ sanitation increase කරන්න ඕන ඉන්න environment එකේ. Foot rot. ඒ කියන්නේ පාද උණුවීම. Rot කියලා කියන්නේ උණුවීම. Wound of foot region. සාමාන්‍ය කුරේ ආශ්‍රිත region එක මේ තුවාලයක් වෙනවා. Keep animal in bright clean houses. ඒක තමයි prevention. Mastitis. Most of milking animals they affect with the udder. Some disease we call mastitis. Swelling of udders, change in milk production and quality, both. Can milk production එක මේ වෙනස් වෙනවා ඒ වගේම quality එකත් change වෙනවා. Clean shed, wash udder with disinfection solution. මේවට අපිට specially සොලියුෂන් තියෙනවා මේවා ගොඩාක් ඩීප්ලි කරයි ඩේරි වලදී මේ ඩේරි කැටල් වලදී මැස්ටයිටිස් ටෙටනස් අපි දන්නවා මේකේ මේ ප්‍රධාන වශයෙන් ඕනම මේවකට ටෙටනස් කියන එක අපි දන්නවා පිටගැස්ම වගේ දේවල් සාමාන්‍ය ෆ්‍රී රේන්ජ් හදන ඇනිමල්ස් වල ගොඩක් වෙලාවට බලපානවා ටෙටනස් මසල්ස් ස්ටිෆ්නස් අන්ස්ටෙඩි ගේට් unsteady gait කියලා කියන්නේ ඒගොල්ලන්ගේ නියම් walk එක මේක gait කියලා කියන්නේ මේක අපිට කියන්න පුළුවන් walk කියලා unsteady gait mean walk drop in eyelids eyelids drop වෙනවා ඒ කියන්නේ වැහෙනවා eyelids change voice يعني අපි දන්නවා tetanus හැදුනම නියම් අර පිස්සුවෙන් වගේ නේම කරන voice එක මේ නේ erect ears and tail and inability to eat and drink සාමාන්‍ය nerve system එකට ඒක බලපාන්නේ tetanus හැදිලා එහෙනම් මේ ටික ඔක්කොම කන්න බෑ බොන්න බෑ ඒ වගේ වෙනවා prevention by vaccination මේක අපි prevent කරන්න පුළුවන් in early stage එකේදී vaccine කළොත් sometimes we can prevent not sure but we can get some extent of the prevention measures meka apita sure karanna ba tetanus hadunata passe namuth apita some times it can be cure apita palane karanna viral diseases especially foot and mouth we call fmd normally we call fmd foot and mouth diseases fever wound lesions in foot and mouth කියලා කියන්නේ මොන හරි wound තුවාලයනවා ඒ පාදවලයි මුඛයේ excess salivary secretion සාමාන්‍ය කෙල කේටේ ස්‍රාවය වෙනවා difficult to walk මොකද foot infect වෙලා ඉන්න තියෙන කුර ආසාදනය වෙලා ඉන්න difficult to walk සාමාන්‍ය මේ foot and mouth කියන එක මේ දැන් මේක ඔයගලන්ට මේ මෙතනදි වැදගත් මට කියන්නත් ඕන මේ ඌරන්ටත් දැන් ඌරත් කියන්නේ කුර සහිත සතුන්නේ ඒකට ඌරන්ටත් මේ FMD මේ වෙන වැඩ මේ වෙනවා එතකොට FMD වැක්සීන් එක මේ සේම් වැක්සීන් එක දෙන්න පුළුවන් පිග්ස්ලට සාමාන්‍ය ඌරන්ගේ FMD හැදුනම කුර ගැලවෙනවා එතකොට ඒකට
අපිට ප්‍රිවෙන්ෂන් මෙෂර් විදිහට ඒගොල්ලන් මේ ඔය සොලිඩ් ෆ්ලෝ එකක තියන්නේ නැතුව මේ මොන හරි වැලි සහිත සෑන්ඩ් ෆ්ලෝ මේ මොනවාද බෙඩි මේ මේ මැටීරියල්ස් දාලා සෑන්ඩ් හරි නැත්නම් සෝඩස්ට් වගේව අඟල් 6-7ක් විතර ඝනකමට දාලා තියන්න පුළුවන්. ඒක තමයි සාමාන්‍ය මේ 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 FMD වලින් ගොඩක් වෙලාවට මේ මැරෙන්නේ මේ රෝගෙ හින්දා නෙමෙයි. ඒකෙන් ඇතිවන සෙකන්ඩ් මේ එක. ඒ කියන්නේ කෑම කන්නේ නැතුව ඇඟ දුර්වල වෙලා ඒකෙන් තමයි මැරෙන්නේ. රෝගෙන් මැරෙන එක අඩුයි. Prevention first vaccination at third month and the once in 4 to 6 month interval. ඒ කියන්නේ අවුරුද්දට දෙපාරක් වැක්සින් කරන්න ඕන FMD වලට. Goat fox සාමාන්‍ය chicken fox වගේ අපි දන්න fox කියලා කියන්නේ virus disease එක මේ ඔය chicks ලට හැදෙන මේකක් තියෙනවා chicken fox කියලා ඔයගලන්ගේ first semester එකේදී මම දැන් කරන්නේ නැති මේ goat ලටත් හැදෙන ඒ වගේ fever ocular nasal mucus discharge ඒ කියන්නේ ocular skin as well as nasal mucus discharge එක නේ respiratory distress fox lesion in the unhealthy parts such as lips things other etc ඒ කියන්නේ මේ වගේ fox එනවා සාමාන්‍ය lips වල එන්න පුළුවන් සමහරට ears වල අං වල එන්න පුළුවන් things others කියන්නේ මේ කිරි බුරුල්ල වගේ නියම් things spaces එන්න පුළුවන් yearly vaccination optional අවශ්‍ය වුණොත් මේක compulsory නැහැ අවශ්‍ය වුණොත් වැක්සින් කරන්න පුළුවන් optional මෙන්න මේ CPD කියන එක ලංකාවට ගොඩක් වැදගත් disease එක contagious vesicular dermatitis කියලා කියන්නේ චර්ම රෝගයක් vesicular ඒකට සාමාන්‍ය short form එක තියෙනවා CPD කියලා මේක ගොඩක් ලංකාවේ තිබිච්ච රෝගයක් contagious vesicular dermatitis contagious කියලා කියන්නේ සාමාන්‍යයෙන් කියනවා බෝවන රෝගයක් කියලා. එකිනෙකට ලං වෙලා හිටියත් ඒක බෝවන රෝගයකට අපි කියනවා contagious diseases කියලා. Lesions as hook horn ඒ කියන්නේ තුවාල තියෙනවා මෙන්න මේ වගේ hook horn junction and other lips gums ඒ කියන්නේ පොල් වල ඒ වගේම මේ ඔය මුඛයේ gums වෙන මුඛයේ ඇතුළත තුවාල වෙන්න පුළුවන්. First vaccination at 1.5 to 2 months and then after 2 years. දැන් මේ මේකට තියෙනවා CPD vaccine එකක් තියෙනවා dermatitis vaccine එකක් තියෙනවා. ඒ vaccine එක ලංකාවේ කලින් produce කළා. ඔය VRI එක Veterinary Research Institute එකේ මේව කළා. ඒ වැක්සීන් එක ඇත්තටම මේව කරන්නේ මේගොල්ලන්ගේ මේ මේ හැදිච්ච මේ වලින් ඒ ඉන්න වගේ ඩර්මටයිස් කියලා කියන්නේ ඒ තුවාල වලින් හදන වෛරස් එක මේ මොකද්ද කල්චර් කරලා ගන්න මේවකින් තමයි වැක්සීන් එක හදන්නේ. ඒක මේ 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 CPD කියන එක ලංකාවේ තිබිච්ච ගොඩක් දරුණු රෝගයක්. end parasites ඒ කියන්නේ අභ්‍යන්තර පරපෝෂිතය අපිට පළවෙනියෙන් ගන්න පුළුවන් goat paralysis disease එකක් තියෙනවා goat paralysis disease එක මේක ප්‍රධාන වශයෙන් මේ mosquito මදුරුව තමයි මේක ගෙනියන්නේ carriers level එක එතකොට මේ මදු ඒ germ එක තියෙන්නේ parasites ලා ඉන්නේ cattle ලගේ cattle to goat transferred by mosquito ඒ කියන්නේ ඒක තමයි කැටල් ෂෙඩ් ආසන්නෙන් ගෝට් ෆාම්ස් හදන්න එපා කියලා කියන්නේ. මේ ගෝට් පැරලයිසිස් කියන එක ගොඩක් කොමන් ඩිසීස් එකක් වෙනවා මේ දෙක එක ළඟ මේ වගේ ඇට්ලීස් some meters 50 if it is more than 50 is good enough. කියන ගොඩක් හොඳයි ගොඩක් ඩිස්ටන්ස් එකක් තියෙනවා නම් මේගොල්ලන්ට මදුරුවන්ට මෙතන ට්‍රාවල් කරන්න නැත්නම් මේගොල්ලන්ට ෆ්ලයි කරන්න බැරි ඩිස්ටන්ස් එකකින් තමයි මේ දෙක රේස් කරන්න ඕන. ඒක very much important.
කැටල් බයි මොස්කිටෝ අන්කොන්ට්‍රෝල් වෝකින් ඒකේ මේ එක අයිබෝල් මූවමන්ට් ඇහැ නිකන් වටේට කරකවනවා පැරලයිසිස් ආෆ්ටර් ෆයිනලි පැරලයිසිස් කීප් ගෝට් අවේ ෆ්‍රොම් කැටල් මේකේ ගොඩක් ඇත්තටම මීටර් 100ක් වගේ දුරින් තියෙනවා හොඳයි මොස්කිටෝ කන්ට්‍රෝල් ප්‍රොපලයිටික් ප්‍රොපලයිටික් ට්‍රීට්මන්ට් ප්‍රොපලයිටික් ට්‍රීට්මන්ට් කියලා කියන්නේ මේක තියෙන පරපෝෂිත මර්ධන මොන හරි ට්‍රීට්මන්ට් එකක් කන්සල්ට් VS මේ වගේ වෙනකොට important to consult field veterinary surgeon very much important fluke infection fluke කියලා කියන්නේ ඔයගලන් දන්නවා අක්මා පැටලෝ කියලා නේද fluke infection සාමාන්‍ය internal tapeworm roundworm hookworm තව worms ලා ගොඩාක් ඉන්නවා ඒකේ ප්‍රධාන වශයෙන් මේ තුන fluke fluke infection කියන පතැල්ලෝ tapeworm පටිපනුව roundworm ascaris මොනාරේ ඒ වගේ emaciation symptom emaciation anemia emaciation කියලා කියන්නේ නිකන් ඒගොල්ලන් නිකන් මේ ගොඩක් වෙනකොට නිකන් ඈලි මෙහෙලි ගැතින නිකන් දුර්වලතා anemia කියන්නේ ඒක anemia කියලා කියන්නේ රක්තහීනතාවේ ඉදීමක් ඉදීම කියලා කියන්නේ මොන හරි ඉදිමීමක් ඉන් ලෝව ජෝස් මේකේ මේ يعني උන්ගේ කටේ ලෝව ජෝ එක හනුව ඉදිමින් ඉදීම පොඩීම කියලාත් කියනවා ඉදීමත් කියලා කියනවා ඇනීමියා කන්ට්‍රෝල් ඔෆ් ස්නේල්ස් මේක යන්නේ මේ ෆ්ලූක්ලා ගොඩක් වෙලාවට ඒගොල්ලන්ගේ ජීවන චක්‍රයේ එක ස්ථානයක් තමයි ස්නේල්ස් බොළු බෙල්ලෝ එතකොට ගොළු බෙල්ලෝ ඉන්නවා මේගොල්ලන්ගේ යන ෆීල්ඩ් එකේ ඉන්න. We have to control snails. Avoid racing in early morning and late evening. මොකද snails ලා ගොඩක් very much active in the early in the morning and late evening. Other times other day times they are inactive at the in the cells. ඒගොල්ලන් කටුව ඇතුළට වෙලා ඉන්නේ. එතකොට ඒගොල්ලන් ගොඩක් වෙලාවට මේ active වෙලාවෙදි තමයි විතර දාලා ඒ වගේ මේ වෙන්නේ. ප්ලේ ටු ඉන්ෆෙක්ෂන්. ඩීවර්මින් ඔෆ් animal period එක. සාමාන්‍යයෙන් ඒක control කරන්න පුළුවන් අපිට නිශ්චිත කාල සීමා කාල සටහනකට අනුව ඩීවර්මින් program එක. tapeworm as well reduce growth fever kid mortality growth reduction ඒ කියන්නේ growth එක අඩු වෙනවා fever mortality in at kid level and edema anemia මොකද මේගොල්ලන් ඇතුලේ රුධිරය උරා ගන්නකොට මේ anemia අනිවාර්යෙන් වෙනවා. ඒකට මේකේ deworming of the animals periodically. එතකොට ඒකේ diarrhea වෙනවා. ඒ සාමාන්‍යයෙන් goats ලා ලේසියෙන් අපි දන්නවා ඒගොල්ලන්ගේ small small round shape fecal materials තමයි excrete ඒ කියන්නේ පිට කරන්නේ. ඩයරියා වෙනවා ඩයරියා නම් අනිවාර්යයෙන්ම මොනහරි ඩිසීස් සිම්ටම්ස් එක. හැබැයි බ්ලඩ් පින්ක් මොනහරි බ්ලඩ් පොඩි පොඩි කැටති සහිත බ්‍රවුනිෂ් ඩයරියා. ඒක තමයි කොක්සිඩියෝල විශේෂ ලක්ෂණ. ඇනීමියා කිඩ් මෝටිලිටි ඇස් වෙල්. ක්ලීන් හවුස් ස්ප්‍රේ ඔෆ් 10% ඇමෝනියා සොලියුෂන් ඇඩ්මිනිස්ට්‍රේෂන් ඔෆ් ඇන්ටිකොක්සිඩියා ඩ්‍රග්ස් අපිට මේක ඇන්ටිපොක්සිඩියා ඩ්‍රග්ස් මේවා කරන්න පුළුවන් ෆීඩ් වලට. ඒගොල්ලන් කන්සන්ට්‍රේට් ෆීඩ් තිය දෙනවනම් ඒවට අපිට ඇඩ් කරන්න. Other one is the exoparasite disease. Exo බාහිර පරපෝෂික ටික්ස් ලයිස් කියන මේ ටික්ස් ලා ඉනිතුල්ල උකුණු වගේ රිඩියුස් growth skin allergy and wound. Right? මේක බලපාන ඇත්තම ස්කින් ක්වලිටි එක සාමාන්‍යයෙන් දෙයර මාකට් ඩිමාන්ඩ් එකක් තියෙනවා මේගොල්ලන්ගේ ස්කින් එකට මේ මොකද ස්කින් එක කියන්නේ එතකොට ඒගොල්ලන් එක එක මේවා සූස් එහෙම හදන්න ගන්නේ ලෙදර්
ස්කින්කෙල් කියන ලෙදර් ප්‍රඩක්ට්ස් වලට මේක බලපානවා. ටික්ස් මයිට්ලා මේ ලයිස්ලා ඇටෑක් කරොත් එහෙම ස්කින් එකේ ක්වලිටි එක මේ වෙනවා. ඒතකොට මාකට් වැලිව් එක අඩු වෙනවා. ඒයි අපිට මේක එක්සෝපැරසයිට් ඩිසීස් කන්ට්‍රෝල් කරන්න ඕන. ක්ලීන් හවුස් පීරියඩිකලි ඩිපින්. ඒ මේකෙදි ගොඩක් වෙලාවට ඩිප් කරන්න පුළුවන්. ඇනිමල්ස්ට මොනවා හරි ඒ වගේ නැත්නම් ස්ප්‍රේ කරන්න පුළුවන්. පීරියඩිකලි ස්ප්‍රේයින් සම් කෙමිකල්ස්, සූටබල් කෙමිකල්ස්, රෙකමන්ඩඩ් කෙමිකල්ස්, not strong chemicals we cannot use as a external parasite control. මේක අපිට recommended ඒවා තියෙනවා. මේවට දාන skin එකට දාන්න recommended ඒවා තියෙනවා. Sometimes nowadays there are some injectable chemicals as well. මොනහරි ඔය අයුමැක්ටින් වගේ මේවා තියෙනවා අනිත් සතුන්ටත් මේ pet animals වල මේගොල්ලන්ට සමහරට තියෙන injectable මේ disinfect prevention medicines මොන හරි ඒ වගේවත් දැන් market එකේ තියෙනවා. මොකද ඒක ගියාට පස්සේ මේ රුධිරයට එකතු වෙලා මේ ticks ලයි lines ලයි ගොඩක් මේ වෙන්නේ skin එකේ ඉඳලා ලේ උරා බොන. එතකොට ඒකෙන් මේගොල්ලන්ට effect එකක් වෙනවා. ඒකෙන් ගැලවෙනවා. මේක ගොඩාක් කන්ට්‍රෝල් කරන්න අමාරු වෙන්නේ මේගොල්ලන්ගේ සරවුන්ඩින් ඒරියා වල මේ ටික් ස්ලයිස් ලගේ තියෙන මේ මොනවාද eggs million eggs ආ දෙයක්. මේගොල්ල වැලි කැට ගන්නත් වැඩි අඩු මේ මේකේ තියෙනවා මේ eggs. ඒකට මේවා ස්ප්‍රෙඩ් වෙලා තියෙනකොට ඒ eggs එහෙමත් අපිට ඩිස්ට්‍රොයි කරන්න ඕනේ. ඒකයි මේ කන්ට්‍රෝල් කරන්න තියෙන අමාරු. එතකොට ඒ සරවුන්ඩින් ඒරියා වලට අපි මොනවාද සූටබල් කෙමිකල්ස් දාන්න ඕන. අදර්ස් බ්ලොට් අදර් ඩිසීස් ඇක්චුලි බ්ලොට් ඉස් නොට් ඩිසීස් බට් බ්ලොට් ඉස් ද වෙරි ඉම්පෝර්ටන්ට් හෙල්ත් කන්ඩිෂන් ඉන් ද ගෝට් and as well as cattle also. Bloat කියලා කියන්නේ බඩ පිපුම. මේ වෙලා දින එක ඩිසීස් එකක් නෙමෙයි කි මොන හරි අපේ තියෙන බ්ලොට් විල් බි ද ෆලෝඩ් බයි ඩයරියා ඩයිසෙන්ට්‍රි ලීඩ්ස් ටු ඩිකම්බන්සන් ඩෙත්. මේකේ ඩයරියා වෙන්න පුළුවන්. ඩිසෙන්ට්‍රි ඔල්සෝ සේම් ඇස් ඩයරියා. වි කැන් ප්‍රිවෙන්ට් ඇඩ්මිනිස්ට්‍රේෂන් ඔෆ් වෙජිටබල් ඔයිල් 50 මිලිලීටර්ස් ඕරලි. මුඛ මාර්ගයේ මේක දුන්නම ඒක සාමාන්‍ය මේ බ්ලොට් එන්නේ රූමන් එකේ ගෑස් එකක් ඇකියුමුලේට් වෙනවා. මේක තමයි බ්ලොට් එන්නේ. ඒක මේ ප්‍රිවෙන්ට් කරන්න අපිට වෙජිටබල් ඔයින් දෙන්න පුළුවන්. ජින්ජර් ඔයින්. තල තෙල් වගේවත් දෙන්න පුළුවන්. හරි ඒක ප්‍රිවෙන්ට් කරන්න. රයිට්. Common disease control measures. මම ඔයගලන්ට අප්ලෝඩ් කරපු එකට වැඩිය මේකේ සමහර ස්ලයිඩ් වල මම පොඩි මොඩිෆිකේෂන් වගේ කළා. රයිට්. මේ එහෙනම් මම නෝට් එක ඔක්කොම ලියාගත්තා. පොඩි පොඩි මේ එකක් මේ මොඩිෆිකේෂන් වගේ කළා. මේ සමහර විට මේ මෙතන ටෙටනස් කියන එක මම ඉන්ක්ලූඩ් කළා. ඒ වගේ පොඩි පොඩි මේවා තියෙන ස්ලයිඩ් 3ක් 4ක් වගේ. ඕනනම් මම අරක ඩිලීට් කරලා මේක අප්ලෝඩ් කරන්න ඒකට කරපු නැති කට්ටියට ආපහු මේ ටික ලියා ගන්න පුළුවන්. සමහර ඒවා බලලා මේ ඒකට ඉන්ක්ලූඩ් කරගන්න පුළුවන්. රයිට්. Common disease control measures. කොහොමද අපි මේ ඒකේ මේ disease control කරගන්නේ? ඒ තියෙන ක්‍රියාවලිය මොනවාද? සාමාන්‍ය පොදු රෝගවල පොදුවේ ගත්තම කොහොමද අපි රෝග මේ control කරගන්නේ? Consult the nearest veterinary office for health if illness is suspected. අපි ප්‍රධාන වශයෙන් මොන හරි රෝගයක් තියෙනවා නම් ඒ ගොඩ වෙදකම් කරන්නේ නැතුව ඉන්න nearest veterinary surgeon office එකට ගිහිල්ලා ඒගොල්ලන්ගේ මේ උපදෙස් ගන්න ඕනේ. In suspected අපි සැක කරනවා නම් හරි මොන හරි කරනවා නම් අනිවාර්යයෙන්ම යන්න ඕන ඒ nearest veterinary office එකේ ඉන්න ඒවට special වෙන vet surgeons ලා ඉන්න ඒගොල්ලන්ව ගිහිල්ලා හම්බෙලා මේ කරන්න. Not
Otherwise, we have to consider about some unqualified persons are there. සමහර ඉන්නවා මේ qualified නැති මේවා ඇයත් ඉන්නවා. ඔයගලන්ට ගොඩක් වෙලාවට මේ qualified vet surgeon කෙනෙක්ගෙන් තමයි advice කරන්න ඕනේ. ඒගොල්ලන් ඒවට special in the disease වලට හොඳ qualified vet එකක් තියෙන ගොඩක් important මේවා ගන්න පුළුවන්. Proper drainage sprinklers of copper sulfate near water bodies. මේ මේකේ copper sulfate sprink කරන්න පුළුවන්. අපිට එතකොට ඒක disinfect විදියට මේ copper sulfate කියලා කියන්නේ අපි දන්න පල්මානිකම් COSO4 solution එක අපිට ඒ water bodies nearest මේව කරන්න පුළුවන්. ඒකෙන් ගොඩක් වෙලාට මේ fluke infection පතල්ල වගේ ඒවා මර්ධනය කරනවා. මොකද worms ලා තමයි more important in the field. Avoid early morning and late evening grazing. සාමාන්‍ය මේක අපි පින්න වැටලා තියෙන කොටයි හවස වෙන කොටයි මේ ග්‍රේසින් එක නවත්ත ගන්න පුළුවන් නම් අපිට ගොඩක් මේක control measures එකක් විදිහට භාවිත කරන්න පුළුවන්. Keep the shed clean, provide clean quality drinking waters and contaminated feed. මොන හරි ඒවේ contaminate fungal other so E. coli bacteria වගේ contaminated feed දෙන එක වළක්වන්න ඕන. Clean water වගේ දේවල් දෙන්නවා. Drinking water. Separate infected animal from healthy one. As soon as possible, we have to separate infected animal from the healthy one. අපි මොන හරි දෙයක් symptoms දැක්ක ගමන් පළවෙනි මේ වෙන්න ඕන මේකල separate කරන්න. Provide proper quarantine measures while purchasing new animals. If it is some animal purchased from other farms, we have to keep at least 1 month separate from our own animals. අපේ ඉන්න animals ලගින් අරුන්න මාසයක් විතර කාලයක් separate කරලා තියෙන එක තමයි අපි කියන්නේ quarantine නිරෝධායන. දැන් ඔය ලෙඩක් හැදුනොත් නිරෝධායන කරන වචනේ අපි දන්නවා quarantine. ඒක at least 1 month. දවස් 30ක් එහෙම මේව කරන්න. Proper disposal of dead animals. Then dead animals ලා proper dispose කරනවා. ඒගොල්ල burn කරලා නැත්නම් ඔය මේ මොනවාද calcium carbide වගේ දේවල් add කරලා ඒ වගේ තියෙන germs ඔක්කොම destroy කරලා තමයි මේවා dispose කරන්න. Rotational grazing to control infection. Rotational grazing. මොකද මේකේ rotate කරද්දි grazing area අපිට ඒකේ ඉන්න life cycle එක we have to break the life cycle in the endopherocytes ලගේ. ඒ කියන්නේ parasites ලගේ life cycle එක අපිට control කරන්න පුළුවන් rotational paddock මේව කරලා මේකෙන් මේකට දාලා ඒකට life cycle සතියෙන් සතිය මේව කරාම control කරන්න පුළුවන්. We on the alert for signs of illness such as reduced feed intake. මොනවාද මේක ඇලර්ට් එක. අපි ඒ ගැන අවධානයෙන් හිටියම අපි දන්නවා රිඩියුස් ෆීඩ් ඉන්ටේක් එක අඩු වෙච්ච එකම අපි දන්නවා මොකක් හරි ඒක රෝගී තත්ත්වයක් කියලා. ඒ ගැන ඇලර්ට් එකේ ඉන්නවා. Fever, abnormal discharge. යන උණ සාමාන්‍ය උණ වෙනකොට ෆීඩ් ඉන්ටේක් එක අඩු වෙනවා. As well abnormal discharge. Opular discharge වෙන්න පුළුවන්. माउथ डिस्चार्ज सामान्य वेजाइनल डिस्चार्ज रेक्टम डिस्चार्ज एनी डिस्चार्ज एब्नॉर्मल डिस्चार्ज और अनयूजुअल बिहेवियर सामान्य अनयूजुअल दकिन सामान वॉकिंग अनयूजुअल वॉकिंग एंड अदर हैबिट्स आल्सो वी हैव टू अलर्ट अवधानी Deworm the animals regularly in the fixed time schedule calendar in the yearly deworming and once in 6 month මොන හරි මාස 6කට සැරයක් වගේ ඒ වගේ අපි calendar එකට ඒ වගේ regular deworming practices we have to do. මේව ඔක්කොම cattle farms
වලටත් වැදගත් වෙනවා. හින්දා ඔබලා මේකත් කැටගරි වලටත් මේ ඇප්ලයි කරන්න කමක් නැහැ. මේවම තමයි එකෙත් යන්නේ ගොඩක්. මොකද most of things common in the ruminants. මේ goat and cattle also they are ruminants. In case of out of contagious disease, outbreak of contagious. සාමාන්‍ය අපි දන්නොත් පැතිරීමකට කියන outbreak එක කියලා. Contagious disease කියන්නේ එකින් එක මේ يعني සතුන් එක ළඟ ඉන්නේ නැද්දි ඒගොල්ල ස්පර්ශයෙන් වෙන disease වලට අපි කියන contagious disease කියලා. Immediately segregated. ඒගොල්ල වෙන් කරන segregate කරන කියලා separate the sick animal from the healthy ones. Take necessary disease control measures. ඊට පස්සේ segregate කරන එක separate කළ තමයි අපිට suitable disease control measures මෙයා කරන්නේ. As soon as possible we have to do. මොකද මේ range එකේ outbreak එකක් තියෙනවා අපේ farm එකට දාන්න ඕන barriers. පිටයට එන්න බෑ, vehicles වලට එන්න බෑ, disinfection. ඒ measures අපි strictly we have to practice. Right? ඒ වගේ තියෙනවා. Exempt feces and adders animals to detect eggs, internal parasites and treat and animals with the suitable drug. මේක අපිට detect කරන්න ඕන. We cannot look in naked eye. අපිට නියම් බාහිර මේ බලලා මේ eggs මේව කරන්න බෑ. අපිට fecal sample we can examine at the veterinary research institute. VS office also. ඒගොල්ලන්ගේ detect කරන්න පුළුවන් by examine මයික්‍රොස්කෝප් මයික්‍රොස්කෝප් එකෙන් අපිට මේ එක්ස්ලා ඉන්නවද කියලා. ඒගොල්ලන්ගේ බිහේවියර් එක වෙනස් නම් ෆීඩ් ඉන්ටේක් එක වෙනස් නම් අපේ ෆීකල් සෑම්පල් වී කැන් එක්සෑමින්. ඉට් ඉස් ද සූටබල් මෙතඩ් ටු ඩු කන්ට්‍රෝල් මෙෂර්ස්. ඒකට අපිට පුළුවන් ඒකට සූටබල් ප්‍රගයක් ඇප්ලයි කරන්න. බැක්ටීරියා ඩිසීස් මේක දැන් මේක සමරි එකේ තියෙන මේවා ඉන් ඩීටේල් මේකේ ඩීටේල් තියෙනවා රයිට් හෙමරජික් සෙප්ටිසීමියා කෝස් බයි පාස්චුරෙල්ලා මල්ටිසිඩා මේක තමයි බැක්ටීරියා එක පාස්චුරෙල්ලා මල්ටිසිඩා ඉන් අව ඩිප්ලෝමා සම්ටයිම්ස් දේ ආස්ක් ඉන් වට් ටයිප් ඔෆ් බැක්ටීරියා බිකෝස් වී ආර් ෆලෝඩ් ඉන් animal husbandry diploma නම් ඒතකොට මේකට ගොඩක් weight එක වැඩියෙන් තමයි අපේ crop field එක අපේ side එක අපිට අඩුයි මේ animal side එක වැඩි එහෙනම් මේකේ මේ type එකෙන් තමයි මේව කරන්න ඕනේ හැබැයි මේක in addition to important that you have to practice as well when you are join with the department of animal production and then other private farms you can consider these type of materials මේවා අපිට consider කරලා අපිට මොන හරි idea එකක් ගන්න පුළුවන්. ඒකයි මම මේක details කරන්නේ. Pasteurella maltosida. Hemorrhagic septicemia is a bacterial disease that mainly affected cattle and water buffaloes, sometime goats and sheep as well. Or goat sheep also they are ruminants and affected by the Pasteurella multicida. Also, it is an important cause of livestock mortality. Livestock mortality can be happen. Presently in goats, very rare, reported in Sri Lanka. Make very rare, but sometimes vaccination program can be done. Vaccination program wage deval yanna puluwan especially in the dry zone. Acute disease can persist up to 3 days. Again, make acute disease kill can ugra avasthave. Disease ek ugra avasthave make 3 days is me nade symptoms 3 days tiyenna puluwam and less often 5 days. Samane davas 3 indala davas 5k wenaka symptoms tiyenna puluwa and it's characteristic fever, high fever, Fahrenheit degrees 104, 4 to
40 to 41. Normally in cattle 30, 8, 30, 9 වගේ මේක. එතකොට සෙල්සියස් අංශක එතකොට මේක ගොඩාක් ඉන්ක්‍රීස් වෙනවා. ඒකින් අපිට මේකේ acute disease උග්‍ර තත්ත්වෙදී high fever. Signs and symptoms, high fever, depression. Depression කියලා කියන්නේ අපි දන්නවා ආතතිය. ඒගොල්ලන් මානසික ආතතියම වගේ ඉන්නේ කලබලෙන්. Reluctant of move. ඒගොල්ලන් මේ move වෙන්නේ reluctant. ගොඩක් අඩුයි movements අඩුයි එක තැනට වෙලා ඉන්නේ. Salivation and nasal discharge. මේක salivation and nasal discharge අපිට ගොඩක් වෙලාවට HS වල තියෙන common symptoms. මේක nasal dam salivation. මොකද hemorrhagic septicemia මේකේ lesions තියෙන පුළුවන් කට ඇතුලේ. එතකොට ඒක salivation එක common sign එකක් වෙනවා. Painful odometers swelling of throat. මේකේ ඉදිමිලා ඇතුලේ throat එක swell වෙන්න පුළුවන්. ඉදිමෙන්න පුළුවන්. Extending brisket. මේක එක්ස්ටෙන්ඩ් වෙන්න පුළුවන්. බ්‍රිස්කට් කියලා කියන්නේ මේ මේ තියෙන මේ මේ මොනවාද පෙනහළු ආශ්‍රිත රිබ්ස් ආශ්‍රය මේ මේ උදර උර කුහරේ ආශ්‍රිත මේක එක්ස්ටෙන්ඩ් වෙන්න පුළුවන්. මේ මුඛයේ එතකොට උගුර ඒ වගේම මේ ඉලෑට වගේ ස්ථාන වල තමයි කියන්නේ බ්‍රිස්කට් කියලා. කන්ගෙස්ටඩ් මියුකස් මෙම්බ්‍රේන්. Congested, congested කියලා කියන්නේ සංකූලතා ඇති වෙනවා mucus membrane ඇතුලේ තියෙන mucus membrane ඔක්කොම මේ ආසාදනය වෙනවා. එතකොට ඒවේ මේ lesions එන්න පුළුවන්. අපි අභ්‍යන්තර ඉන්ද්‍රියන් ඔක්කොම mucosius කියන්නේ mucus membrane එකන්නේ තියෙන්නේ ශ්ලේෂ්මල ආසාදනයක උග්‍ර තත්ත්වයට පත් වෙන්න පුළුවන්. Congested, අවහිර වෙන්න පුළුවන්. Respiratory difficulties. එතකොට මේකේ mucus discharge වෙනකොට අපි දන්නවා actually respiratory difficulties එන්න පුළුවන්. හුස්ම ගැනීම අපහසුතර. Cows can have hemorrhagic gastrointestinal. Cows mean kids, also kids. Cows කියලා කියන්නේ මේ pattern kids may have hemorrhagic gastrointestinal. ඒ කියන්නේ මේ gastro කියලා කියන්නේ ආමාශයේ enteritis කියලා කියන්නේ අන්ත්‍ර. hemorrhagic කියලා කියන්නේ ඉදිමිලා රුධිරේ වහණය වෙච්ච ඉන්ද්‍රියන්. gastritis කියලා අපිට හැදෙන්නේ යන්නේ gastroenteritis. ඒ අභ්‍යන්තර ආහාර ජීර්ණ පද්ධතියේ හෙමරොජික් තත්ත්වය රුධිරය වහනය වෙන්න පුළුවන්. Prevention and control. Report to government veterinary office as soon as possible. මේක report මේක දැක්ක ගමන් අපි report කරන්න ඕන as soon as possible. මේක contagious disease. මේක පැතිරෙන්න පුළුවන්. Rapid spread වෙන්න පුළුවන්. ඉන්න මුළු ලංකාවටම මේ වෙන්න පුළුවන්. ඉන්න මේක මේ වෙච්ච ගමන් අපි එක තැනක දෙක ගමන් අපි රිපෝට් කරන්න ඕන. මොකද ඒ ඒරියා එක ගැසට් කරනවා. ඒකට ඒ ඒරියකින් සතුන් යන්නත් බෑ, ගෙනියන්නත් බෑ, ගේන්නත් බෑ. ඒරියා එක ගැසට් කරනවා සඩන්ලි. ඉමීඩියට්ලි they have to gazette that area. After the consulting veterinary surgeon in the range some antibiotics drugs used to treat for the hemorrhagic septicemia. මේක ඇන්ටිබයොටික්ස් වගේව දෙන්න පුළුවන්. මොකද හෙමරොජික් සෙප්ටිසීමියා කියන්නේ බැක්ටීරියල් ඩිසීස් එකක්. ඉන්න ඇන්ටිබයොටික්ස් can we can apply as a treatment. Prophylactic vaccine can be done. මේක එතකොට මේක මර්ධනය කරන වලක්වන්න prevention මේක HS වැක්සීන් එකක් අපිට දෙන්න පුළුවන්. දැන් බැක්ටීරියා වලටත් වැක්සීන් තියෙනවා. වෛරස් වලට විශේෂයෙන් තියෙනවා. බැක්ටීරියා එක ආසාදනය වෙන එකට වැක්සින් තියෙනවා. එහෙනම් මේක සාමාන්‍ය ආර්ථිකයට බලපාන රෝගයක් HS.
as well foot and mouth disease. Foot and mouth can viral disease era, HS can bacteria disease era. Second one is the brucellosis. This is caused by Brucella species. This rot type bacteria disease. Brucella, we call Malta fever. Also Mediterranean fever. Malta කියන රටේ තියෙන ෆීව එකක් මෙඩිටේරියන්ස් කියලා මධ්‍යධරණි රටවල් වල ෆීව එකක් අන්ඩියුලන් ෆීවර් බ්‍රුසෙලාස් ඕස් මේකේ විශේෂයෙන්ම ෆීව එකක් තමයි එන්නේ උණ ගැන්නවා සයින්ස් ඇන් සිම්ටම්ස් ෆීවර් චිල් ඒ කියන්නේ සීතල ඒගොල්ල නිකන් හැකිල්ල එනවා උෂ්ණත්වය වැඩි වෙන චිල් හෙඩේක් ඒ කියන්නේ ගොඩක් වෙලාවට මේ ඇස් වලින් තමයි කඳුර ගන්න පුළුවන් මේගොල්ලන්ගේ මේ හිස රද්දේ වගේ ඒවා loss of appetite يعني ආහාර ගැනීම අඩු වෙනවා night sweats ගොඩක් වෙලාවට රාත්‍රී කාලේ sweets sweats කියලා කියන්නේ දහඩිය වගේ දේවල් දාන එතකොට කට හැරගෙන හුස්ම දැන් මේගොල්ලන්ගේ sweats මේ දහඩිය පිට කරන්නත් නැහැ නේද ඒ හින්දා මේගොල්ලන් කට හැරගෙන අයියෙන් හුස්ම ගන්න weaknesses දුර්වලයි fatigue කියන්නේ tired ගොඩක් වෙලාවට විඩාවටපත් වෙලා fatigue කියන්නේ tired කියන meaning එක joint and muscles and back pain joint muscles මේ හරිය painful ගොඩක් වෙලාවට brucellosis cause abortion or stillbirth in animals මේක ගොඩක් වෙලාවට abortion abortion වෙන්න පුළුවන් මේ මේක abort වෙච්ච සතෙක්. කියන්නේ late stage එකේ abort වෙච්ච සතෙක්. අනිත් ඒ still birth. Still birth කියලා කියන්නේ in swine husbandry I explain the term of still birth. Still birth කියලා කියන්නේ මල උපත්. Abortion වෙන්නත් පුළුවන් මල උපත් වෙන්නත් පුළුවන්. Prevention and control reported and consult veterinary surgeon. The most effective prevention strategy is the eliminate of infected in a infection in animals. Eliminate. ඒගොල්ලන් සම්පූර්ණයෙන්ම අයින් කරන්න. Eliminate කරන්න. ඉවත් කරන්න. Strategy එකක්. ඒක උපක්‍රමයක්. Vaccination of goats and sheep is recommended in enzootic area with high prevalence rates. මේකේ තියෙන enzootic. ඒ කියන්නේ එන්සෝටික් ඒරියාස් කියලා කියන්නේ අපිට ඒ රෝගය මේ අපි දන්නවනම් ඒ ඒරියා එකක් අපි ඒකට කියනවා එන්සෝටික් ඒරියා කියලා. ඒ රෝගේ පැතිරෙන්න තියෙන මේ ඒරියා එකේ මෙයා රින් එක වැක්සින් ඒ ප්‍රදේශයේම වැක්සිනේෂන් ප්‍රෝග්‍රෑම් එකක් මෙයා කරනවා. With high prevalence rates. ඒකෙන් අපි ඒ මේක බලක ගන්න පුළුවන්. වැක්සිනේෂන් ප්‍රෝග්‍රෑම් එකක් ක්‍රියාත්මක කරන්න ඕනේ. ඒ ඇබෝෂන් සමහර ෆාම් දෙක තුනක මේ වෙනවා. අපි දන්නවා ඩිසීස් එක ස්ප්‍රෙඩ් වෙලායි කියලා. ඒකට ඒ රින් එකක් ගොඩක් වෙලාට කියනවා රින් එක වැක්සින් කරන. ඒ ඒරියා එකේ ඩයමීටර් එක මෙච්චර ප්‍රමාණය වැක්සිනේෂන් ප්‍රෝග්‍රෑම් එකක් අපිට කරන්න. නියුමෝනියා. The most common bacteria that cause pneumonia. Menemia, hemorrhagica and මේ මම මතක තියාගන්න Pasteurella multicida මේ බැක්ටීරියා හින්දා නියුමෝනියා එන්න පුළුවන්. මොකද බැක්ටීරියා වල second infection එක තමයි නියුමෝනියා. Virus, parasites, fungi may be the causal agent of pneumonia. අපි දන්නවා virus disease එකක් වෙන්නත් පුළුවන්, fungal disease එකක් වෙන්නත් පුළුවන්, charge ඒ වගේම mouth discharge වෙන්න මේක පුළුවන්. සමහර ඔපියුලන් ඩිස්චාර්ජ් කියලා කියන්නේ ඇස් වලින් එන මේ වැඩ. වැජයිනල් ඩිස්චාර්ජ්, රෙක්ටල් ඩිස්චාර්ජ් ඒ වගේ එන්න පුළුවන්. ඩයරියා වගේ එනකොට සමහරට මියුකස් ඩිස්චාර්ජ් එන්න පුළුවන් මේ එක්ස්ටර්නල් ඕගන්ස් වලින්. ප්‍රිවෙන්ට් ඇන්ඩ් කන්ට්‍රෝල්. ද මොස්ට් ඉම්පෝටන්ට් තින්ග්ස් යූ කැන් ඩු ප්‍රිවෙන්ට් නියුමෝනියා කන්සල්ට් ගවර්න්මන්ට් වෙටනරි සර්ජන් to provide goat clean and dry area. මේක තමයි විශේෂයෙන් බලපාන්නේ. Dry
clean and dry area, we have to provide regular deworming. මේ එක මේ සමහරට මේ එකක් වෙන්න පුළුවන් ඩී වර්ම්ස් ලා ඉන්න නියුමෝනියා වෙන්න පුළුවන් අන්ක්‍රවුඩඩ් ස්ටොක් ඉන් ද ෂෙඩ් අන්ක්‍රවුඩඩ් එන ගොඩක් not enough space for the animal well ventilated environment ventilated environment we have to provide make sure they are not stressed then make ඕනම stress condition එකේ ඉන්න සතෙකුට ඉක්මනට මේ effect එන්න පුළුවන් they are not stressed heat stress space stress water stress ඒ වගේ condition we have to prevent elevated house houses most suitable සාමාන්‍යයෙන් අපි elevated කියන්නේ පොළොව මට්ටමින් උඩ තියෙනකොට එතකොට contacts එන්නේ soil එකත් එක්කලා ඒක ගොඩක් suitable housing system to prevent that type of disease foot rot is caused mainly by synergistic action of the bacteria synergistic කියලා කියන්නේ synergy bacteria කීපයක් එකතු වෙලා එකට attack කරන එකට කියන්නේ synergy කියලා කියන්නේ one not affected in one bacteria this type of bacteria kipyak affect karanna I will see in later eka synergistic kiyala kiyanne synergy kiyala kiyanne dan ekkenege power ekata wadiya dennek ekata wichchan power ekata wadiya thamai kiyana api synergy power kiyala eka bacteria kipyak warga kipyak ekata wenna me virulent foot rot virulent foot rot kiyala kiyanne darunu virulent foot rot is sheep and goat causes much economic loss and increased management effort meke api dannawa meka me vechcha gaman economically loss wenawa asapunta growth retarded eken growth rate adu wenawa eda disease walta me weneka me expose wenawa wedi wenawa edakota economically losses and increased management effort api meka පාලනය කරන්න අපිට ලොකු effort එකක් දෙන්න ඕනේ management effort එක right increase once in infected infects a herd flock ඒ කියන්නේ කාණ්ඩේ herd එක flock එක it is difficult to eradicate සම්පූර්ණයෙන්ම herd එක මේ වෙච්චම eradicate කරන සම්පූර්ණයෙන්ම විනාශ මේ රෝගය තුරන් කරන්න eradicate කරන කියන්නේ රෝගය එතනින් තුරන් කරගන්න very difficult most causes of disease may be the wet pasture dirt sheds and untrimmed hoovers eke effect eka wedi wenawa wet pasture eka api e time eka avoid karanna kiyala kiyanne in the early in the morning and late evening dirty heads ekena asala wage dewal tiena sheds debris mona hari tiena දේවල් මේ මේ ඇතුල රැඳෙනවා පුරාසෙ රැඳිලා ඉෆෙක්ට් වෙනවා රොට් එන පුණු වෙනවා due to that type of bacteria and untrimmed hoover then මේ hoof trimming කියන එක ප්‍රැක්ටිස් කරන එකත් වැදගත් තමයි කියන්නේ එතකොට ඒ මේවේ ඇතුලට මේ වක්ර වෙච්ච hoofs මේ hoovers තියෙන පුළුවන් එතකොට ඒවේ රැඳෙන්න පුළුවන් ඒ නිසා තමයි hoof trimming very much necessary Signs and symptoms. You can see here foot scald and foot rot result in lameness. මේකේ මේවා තියෙන ස්කල්ඩයක් දැන් මේකේ තියෙන මේ ස්කල් දෙයක් කියලා කියන්නේ අර දැන් තුවාලයක් හොඳට කබළු වගේ හැදෙනකොට කියන අපි ස්කල් දෙයක් කියලා. ෆුට් රොට් රිසල්ට් ලේම්නස් ඒ කියන්නේ නොන්දි ගහනවා. ඩිෆිකල්ට් ටු වොක්. If it is difficult to walk there feed intake also reduction. මේක මේවා එවිදින්න අමාරු පැත්තකට එලා ඉන්නවා. ඒකට feed intake එක අඩුයි. ඒකට growth rate එක අඩු වෙනවා. right? reduce weight gain. That's the result.
reduce weight gain. Decrease milk and wool production. Milk production එක අඩු වෙනවා, weight gain එක අඩු වෙනකොට. Also wool production. Right? Some kind of goats are rearing specially for the wool. Decrease reproductive capabilities. Again, ප්‍රජනන හැකියාවන් අඩු වෙනවා. Growth rate එක අඩු වෙනකොට මේවා අඩු වෙනවා. Severity. Severely infected animal are reluctant to move in order to feed. අපි දන්නවා ගොඩාක් අදබල විදියට මේ වුණොත් එමේ ඒගොල්ලන් difficult to walk, they are reluctant to move in order to feed. අපි range එකට මේවා කළොත් එන්නේ මේගොල්ලන් ඇවිදින් අපහසුතාවින්ද මේ උලා කන්න යන එක වළකින්න. ඒක තමයි food rod එන්න පුළුවන් මේ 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 කුර ඇතුලේ වෙන්නත් පුළුවන් කුර සමහරට මේ තුවාලේල එකෙන් අභ්‍යන්තර වෙන්න පුළුවන් මේ කුර දෙක අතර joint එක මෙන්න මේ ස්ථානේ වෙන්නත් පුළුවන් very difficult to control if it is affected this area මේ හරි මේ වෙනකොට සතාන ගොඩාක් ප්‍රශ්නයක් වෙනවා ඇවිදින්න ප්‍රශ්නයක් වෙනවා එතකොට ඒකෙන් economically losses තමයි ඉන්න පොඩ්ඩක් මේ සතා අපිට මේකේ early stage එක වෙන්නේ මේ සතා මොනවා හරි මේ වෙයි පොර ගන්න නොන්දි ගන්නවා නම් අපි we have to examine as soon as well මේවා එනකොට අපි පුළුවන් තරම් පරීක්ෂා කරන්න prevention and control consult veterinary surgeon no grazing wet pasture land provided In dry sheds, regular hoof trimming, repeat foot bath. Make a foot bath take repeated. Again, මේ දවසකට field එකට ගිහිල්ලා එනකොට අනිවාර්යයෙන්ම මේ foot bath එකක් තියෙනවා disinfect. කියන bacteria control disinfectant එකක් තුලින් තමයි ඒකත් ඒව ගන්න. ඒක හොඳ ප්‍රැක්ටිස් එකක්. Other one is the mastitis. The most common bacteria that cause mastitis goats are coagulase negative, streptococcus, streptococcus and මේ එක එක cocci. Type විවිධාකාරයේ bacteria. Types තියෙනවා mastitis type තියෙනවා clinical chronic subclinical clinical කියලා කියන්නේ අපිට we can observe in their by observing morphological characters morphological features ඒකේ අපිට ඒගොල්ලන්ගේ බාහිර තියෙන ලක්ෂණ morphological features වලින් මේවා කරන්න පුළුවන් ඒවට අපි කියන clinical කියලා visual observation අපිට මේකට අය වලින් බලා ගන්න පුළුවන් මේක observe abnormalities of milk අපි දන්නා milk production එක අඩු වෙනවා නම් මේගොල්ලන් ඒගොල්ලන් මේ මේ avoid වෙනවා නම් මේක දෙන්න ඒගොල්ලන් කැමති නැත්නම් කිරි ගන්න කැමති නැත්නම් දඟලනවා නම් අපි දන්නවා ඒක visual abnormality එකක් කියලා swollen අඩ මේක ඉදි මිලා දෙන අඩ එක අඩ In dough, milk and slow swollen udder in dough. Fever, dough feel again again so that fever, loss of appetite, depression, death. If it is severe type, it can be disappear the animal. නැති වෙන්න ඉඩ තියෙනවා death. chronic type chronic කියලා කියන්නේ ඒක නිදන්ගත වෙයි chronic නිදන්ගත වෙලා තියෙනවා long duration අපිට පේන්නේ නැහැ මේක visual observation වලදී මේ identify කරගන්න බෑ chronic long duration එක ගොඩක් කල් ඉඳලා තියෙන්නේ මේ සතාගේ මේ අපිට ඒකෙන් මේවා කරන්න වෙන්නේ මේ සතාගේ production එක අඩු නම් අපිට pain නෙත් නෑ නමුත් අපි දැනගන්න ඕනේ ඒක chronic type mastitis වෙන්න පුළුවන් කියලා.
වේරියබල් සයින්ස් සයින්ස් එක එක වෙන්න පුළුවන්. ඇපිටයිට් එක අඩු වෙන්න පුළුවන්, මේකේ ප්‍රොඩක්ෂන් එක අඩු වෙන්න පුළුවන්, ග්‍රෝත් රේට් එක අඩු වෙන්න පුළුවන්. ඒ වගේ වේරියබල් සයින්ස් කන්ටේජියස් මේක chronic type එක mastitis මේ bacteria type නේ. එතකොට මේක contagious. එක සතෙක්ගේ මේක pain නෙත් නේ, නමුත් මේක contagious. සතාගෙන් සතෙකුට යන්න පුළුවන් අද discharge වලින්. fecal discharge, urine discharge එක්කලා අනිත් සතුන්ට යන්න පුළුවන්. fibrosis nodules. ඒ කියන්නේ මේක අපි palpate කරොත් එහෙම කියන්නේ කිරිබුරුල්ල හොඳට මේ අපි හොඳ ඉන්ෆෙක්ට් කරොත් පැල්පේට් කරොත් එන හොඳට අතගාලා බැලුවොත් එම අපිට පේන්න පුළුවන් ෆයිබ්‍රෝසිස්. මේක නිකන් ඝන වෙච්ච තැන්, කැටි වෙච්ච තැන් ෆයිබ්‍රෝසිස් කියන්නේ නොඩියුල්ස්. මේ ගැටිති වගේ අපිට අහු වෙන්න පුළුවන්. ඒ වගේ මේ මේ වගේ ස්වෙල් වෙන්න ඇති වෙන්න පුළුවන්. නමුත් අතගාද්දී අපිට නොඩියුල්ස් එහෙම පැල්පේෂන් පැල්පේට් කරනවා කියලා කියන්නේ ඒක මසාජ් කරොත් වගේ මේ නොඩියුල්ස් වගේ දේවල් අnder ගන්න පුළුවන්. sub clinicals clinical sub clinicals මේක අපිට we cannot observe by naked eye. මේක යටපත් වෙලා තියෙනවා sub clinical no visible signs especially 10 test can be done. මේක අපිට test එකකින් තමයි මේ sub clinical එක බලන්න පුළුවන්. يعني කො මේක මෙයාගේ blood test එකක් කරන්නත් සමහරට පුළුවන්. නැත්නම් milk test එකකින් තමයි අපිට සබ් ක්ලිනිකල් ටයිප් එකක් හොයන්න බලුවා. කොයගුලේෂන් දැන් සාමාන්‍ය මේ මේකේදී මේ කිරි කැටි ගහනවා වගේ එකක් නම් අපිට ගෙස් කරන්න බලුවා මේක මේ සත්තට මෙස්ටයිටිස් තියෙන්න පුළුවන්. ඒ වගේ ඒවට කියනවා සබ් ක්ලිනිකල්ස් අවස්ථා. මේවා වැදගත් වෙනවා මේ මෙස්ටයිටිස් මේ ටයිප්ම කැටල් ෆාමින්ස් වලට වැදගත්. ඔගලන්ට කැටල් වලට මේවා නොකරයි කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේකත් ඒකටම යූස් කරන්න පුළුවන්. ප්‍රිවෙන්ෂන් ඇන්ඩ් කන්ට්‍රෝල්. මොකද කැටල් එක කරේ නැති හින්දා ඇත්තටම මම මේවා ගොඩක් ඩීටේල් එකම ඔගලන්ට කැටල් එහෙම තාම සර් කරලත් නැහැ කියන හින්දා මේ මිස් වෙයි කියලා හිතලා තමයි මම ගොඩක් ඒවා මේ ඇතුල් කළේ. ඒකට අරක නොකරයි කියලා ප්‍රශ්නයක් එන්නේ මේවත් ඇප්ලයි කරන්න ඒකට. ප්‍රිවෙන්ෂන් ඇන්ඩ් කන්ට්‍රෝල් government witness and maintain living condition clean shed ඒගොල්ලන්ගේ තියෙන environment එක අපි මේ හොඳට maintain කරන්න ඕන. proper milking procedure milking procedure we have to practice and clean milking and milking not only after the milking we have to take care as well. ඒ කියන්නේ අපිට ඒ සතාව හොඳට බලා ගන්න මිල්ක් ඉන් වලට ඉස්සලා හොඳට සතාව සෝදලා පිරිසිදු මේවකින් පිහදලා ඒ වගේ මිල්ක් ඉන් ප්‍රැක්ටිස් තියනවා මේ ක්ලීන් මිල්ක් ඉන් කොහොමද කරන්නේ කියලා. ඩිසින්ෆෙක්ට් වල මේ ටීත් ඩිප් කරලා ඒ වගේ දේවල් කරන්න. මිල්ක් ඉන් ඉක්විප්මන්ට් මේන්ටේන් ප්‍රොපර්ලි වොෂ් ඇන් ඩ්‍රයි ඇස් වෙල්. ඒ කියන්නේ හොඳට හොදලා වේලන්න ඕන. ෆලෝඩ් අප් ට්‍රීට් ඩිප් CMT solution කියලා එකක් තියෙනවා. CMT මේක CMT test kit එක මේක. CMT කියලා කියන්නේ California mastitis test. මේක මේ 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 මේවා හතර තියෙන්නේ මේ special in cattle ලගේ තනකොළු හතරින් මේවට අරගෙන කොයි එකේද effect එක තියෙන්නේ කියලා හොයාගන්න පුළුවන්. ඒ solution එක දාපුවම ඒකෙන් changes ඇති වෙනවා. ඒකෙන් අපිට පුළුවන් coagulate වෙන එක කොහොමද කියලා හොයාගන්න. කැටි ගැහෙන එකකින් අපිට පුළුවන් අඳුරගන්න. ඒකට කියනවා CMT solution එකට කියනවා CMT solution එක කියලා. test එකට කියනවා CMT test එක කියලා. Californium mastitis test. මේක තියෙන මේ හතරක් තියෙන්නේ මේ cattle එකේ. මේක goats ලට පාවිච්චි කරන්න පුළුවන්. apply drain of treatment මේක එතකොට මේ අපිට වලක්ව ගන්න සතාව dry කරන්න ඕන. කිරි නැති වෙන්න ඒ pregnant කර නැති වෙන්න සතාව dry off කරන්න. වියලි තත්ත්වයට ගන්න පුළුවන්. එතකොට ඒක
වලක්ව ගන්න පුළුවන් එක මේ මෙතඩ් එක. Treat clinical cases by following veterinarian recommendation. Clinical cases මේ වගේ clinical cases following veterinarian recommendation. ඒගොල්ලන්ගේ recommendation වලට තමයි ඒ drugs එහෙම මේ treatment කරන්න ඕන. අනිවාර්යයෙන් මේක කළ යුතු වෙනවා. Called affected animal. If it is not cure and not recovered, we have to cull the animal. ඒක recover වෙන්නේ නැත්නම් දිගින් දිගට මේක තියෙනවා නම් chronic type එකක් විදියට, ඒ කියන්නේ නිදන්ගත type එකක් විදියට තියෙනවා නම් අපි ඒ සතාව කල් කරනවා. ඒ සතාව ඒ නිෂ්පාදනය ඉවත් කරනවා. ඉවත් කරනවා තමයි කියන්නේ කල්. අද ඉත ටෙටනස් මේක ඔයගලන්ගේ slide එකේ තිබුණේ නැහැ. මම කලින් දාපු upload කරපු එකේ තිබුණේ නැහැ. ඒ මෙන් ටිකක් මේක සංවේදී මේ එකක් ඉන්න මන් දැම්මේ ටෙටනස් හැදුනම හරිම අර පිස්සු බලු මේ එක හැදුනම වගේ හරි මේ මේව දරදඬු වෙලා මේ සතා හෙන්න විඩාවකට පත් වෙන විශේෂයෙන්ම මේ ඉන් ටිප් ස්ටේජ් එකේ පැටව අවස්ථාවේදී මේව මන් දැකලා තියෙනවා මේ වගේ හැදිච්ච සතුන් වෙරි අපිට දැන්න වෙරි මච් ෆේන්ෆුල් කියලා ෆේන්ෆුල් Clostridium tetani. අපිට හැදෙන්නේ මේකම. Clostridium tetani. Goats are very susceptible to tetanus. Goats la very much susceptible. කියන්නේ මේකට භාජනය වෙනවා. Tetanus toxin affected to brain and nerves. මේක ඒකේ toxin එකක්. මේකේ මේ Clostridium tetani කියන එකේ ඒගොල්ල excrete කරන toxin එකක්. විස ඒක ඉෆෙක්ට් වෙනවා බ්‍රේන් වලටයි මේ නර්වස් වලටයි කියන්නේ ස්නායු වලටයි සයින්ස් මසල් ස්ටිෆ්නස් මේක මසල්ස් තද වෙනවා මස් එහෙම තද වෙනවා අන්ස්ටෙඩි ගේට් ඩිෆිකල්ට් ටු වෝක් ඇවිදින්න වෑන් ස්ටෙඩි ඩ්‍රොප් ඉන් අයිලිඩ්ස් ඇස් පියාපත් වැහෙනවා ඩ්‍රොප් ඉන් අයිලිඩ්ස් change voice එතකොට මේ nerve system එකේ මේ වෙන එතකොට voice එක ඒගොල්ල සාමාන්‍යයෙන් කියන voice එකකින් change වෙනවා erect ears and tail මේක වල්ගේ උස්ස ගන්නවා කන් තේම inability to eat and drink කෑම සහ වතුර මේව කරගන්න අමාරුයි මේකෙන් තමයි ඊට පස්සේ මැරෙන්නේ ගොඩක් වෙලාවට මේගොල්ලන්ගේ feed intake එක අඩු වෙච්ච ගමන් සතා weak වෙලා මේ වෙනවා. The sign often get progressively worse and convulsions may occur. මේකේ ගොඩාක් progress ගොඩාක් වර්ධනය වෙනකොට මේක ඉතාම දරුණු තත්ත්වයටපත් වෙනවා. මේ සතාව ගොඩ ගන්න බැරි තත්ත්වෙකට මේ සයන්ස් මුලදීම දැනගත්තොත් අපිට ඇන්ටි ටෙටනස් වැක්සින් එක දෙන්න පුළුවන් ප්‍රිවෙන්ෂන් එක. ටෙටනස් දැන් අපිට අධ්‍යයනයේ ටෙටනස් මේ වෙන දැන් මොන හරි ඔය යකඩ එකට කැපුනම එහෙම ඒ වැනි ගොඩක් ඉන්නේ මේ සතුන්ත් එහෙමයි. ෆීල්ඩ් එකේ යනකොට මේ සතුන්ට ගොඩක් වෙලාවට ඇක්ටිව් ස්ටේජ් එකේ මේගොල්ලන්ගේ නේවල් කෝඩ් එක හරියට ඩිසින්ෆෙක්ට් කරේ නැත්නම් ඒ හරහා යන්න පුළුවන්. අපි මේ ස්ටෙරලයිස් කරපු නැති සතුරකින් වගේ මේ නේවල් කෝඩ් එක කැපුවොත් ඒකෙන් යන්න පුළුවන් බැක්ටීරියා death occurs from aspiration secondary to respiratory paralysis ඒ කියන්නේ මේ මේකේ respiratory paralysis වුණාට පස්සේ ඒගොල්ලන්ගේ සම්පූර්ණයෙන් ඇවිද ගන්න බැරුව එක්තැන් වෙලා මරණයටපත් වෙන්න පුළුවන්. Prevention and control. Treatment is seldom. Seldom කියලා කියන්නේ seldom successfully. Not sure. සමහර විට හරියන්න පුළුවන්. Seldom successfully. තමාට මේ මේ වගේ කියනවා නේ වාසනාවට වගේ මේ වෙන්න පුළුවන්. ඒකේ seldom කියලා කියන්නේ කලාතුරකින් successful වෙන්න පුළුවන්. So the
answer lies in prevention by vaccination. වැක්සිනේෂන් එකෙන් ඒක ප්‍රිවෙන්ට් කරන්න පුළුවන් දැන් කලින් මොන හරි මේ වෙච්ච ගමන් මේක සාමාන්‍යයෙන් මේ හරියේ නේවල් කෝඩ් එක හරහා මේ වෙනකොට මේ හරියේ නිකන් ස්වෙල් වෙන්න පුළුවන් එතකොට ඒ වගේ වෙලාවදී වැක්සින් එක දුන්නා මේ මේ අනිත් සෙකන්ඩරි ඉන්ෆෙක්ෂන් එන්න කලින් දුන්නොත් මේක අපිට කන්ට්‍රෝල් කරගන්න පුළුවන් ඕල් කිඩ් ෂුඩ් රිසීව් 2 ඩෝසස් ඔෆ් මල්ටිවලන්ට් Clostridial vaccine, including tetanus. Mega kidney stage ke apne vaccine program mein karana pulwa na, mega prevent karana pulwa. Mega goda important words line mega ne kid stage ke. Tamai mega goda kela samane adults lagi, eno gote egulang mega te me resistant. Egulang te ke රිකවරි එකක් තියෙනවා කිඩ් ස්ටේජ් එකේ තමයි බලපාන්නේ වෛරල් ඩිසීස් ෆුට් ඇන් මවුත් FMD is the most important viral disease in the cattle and goat farming as well. Foot and mouth disease FMD කියන සාමාන්‍ය කියන is a Severe, highly contagious viral disease. Budakilada bovine rogya, highly contagious viral disease of the livestock that has significant economic impact. Okay, after selaki yutu economic infect. Arthikata balapana mevika. Mekat evidi ara. Mevena kota area ka demarcate kala ring vaccine mangeva mea karanna meka prevent wenna. The disease affected cattle, swine, sheep, goat, and other cloven hoof. What's the meaning of cloven hoof? Cattle, swine, sheep, goats, and other cloven hoof. Cloven hoof के लिए क्या है? Hoof एक अगर देखा था बेजला थी ना सातों तक तो हम ये बाला पाओ. අපි දන්නවා මේ පුරේ දෙකට බෙදිච්ච සතුන් ඉන්නවා පුරේ බෙදිච්ච නැති සතුන් ඉන්නවා දැන් මෝ වගේම මං හිතන්නේ බෙදිලා නැහැ මුත් රුමිනන්ට්ස් ලා ඩියර්ස් ආර් නොට් ක්ලෝවන් ක්ලෝවන් හෝ රුමිනන්ට්ස් සයින්ස් ඇන් සිම්ප්ටම් පයිරෙක්සියා ෆීවර් පයිරෙක්සියා මීන් ෆීවර් ලීම්නස් ඕරල් ලීසන්ස් ලීම්නස් කියලා කියන්නේ මේ කකුල පුරේට මේ වෙනකොට නොන් දිගන කරගන oral lesions මුඛයේ තියෙන lesions which are often mild මේක සමහරට පොඩි පොඩි ප්‍රමාණවලින් තියෙන්න පුළුවන් put lesions alone coronary bad ඒ කියන්නේ Interdigital spaces and lesions on the dental pad. මේ වගේ තැන් වල තියෙන පුළ සමහර විට මෙන්න මේ හරහා මේ උදරයේ හරහා coronary band එක කියලා කියන්නේ මේ මේ උදර ප්‍රදේශයේ සමහර තියෙන පුළ and dental pad එක කියලා කියන්නේ සාමාන්‍යයෙන් teeth තියෙන්නේ මේ lower jaw එක යටි හනුවේ උඩ තියෙන ඩෙන්ටල් පෑඩ් එකේ මේකේ ලිසන්ස් තියෙන පුළුවන්. ඒ ගැලැක්ටියයින් මිල්කින් ෂීප් ඇන් ගෝට් ඒ ගැලැක්ටියා කියලා කියන්නේ ඒක සිම්ප්ටම් එක ඒ ගැලැක්ටියා කියන්නේ කිරි අඩු වෙනවා. කිරි නිෂ්පාදනය අඩු වීමට කියන අපි ඒ ගැලැක්ටියා. Death of young stock without clinical signs. අපිට මේව clinical science පෙන්වන්නේ නැතුව young stock උදා අවදීදී මේක මේ වෙන්න පුළුවන් මොකද අභ්‍යන්තර ඉෆෙක්ට් එන්න පුළුවන් because of the viral disease prevention and control same as vet surgeon consult keep everything clean materials like bedding cloth boots මේවා දැන් එන්න පුළුවන් වෙනත්
තැන්වලින් එන්න පුළුවන්නේ. එතකොට ඒ ෆාම් එකේ අපි ඕවරෝල් මේවා ඇඳලා මේවා කරන ඒවා ක්ලෝත්ස් එහෙම මේවා බූට්ස් ඇන් ඉක්විප්මන්ට්ස් we have to keep regularly. Vehicles can carry the virus from farm to farm. එක ෆාම් එකෙන් තව එකකට people send the pulam, vehicle equipment send the pulam. Between difference roof of the livestock on the farm. Again, a farm in a roof for having a pulam. Treatment, there are no specific treatment for FMD. The major treatment, the virus disease in the prevention measures we have to by using vaccination. After the veterinary recommendation, antibiotic therapy may be used to control secondary bacterial infection. The viral disease is a secondary bacterial infection. What treat antibiotics? Veterinary recommendation. After the veterinary recommendations, infection of ulcers, but recovery takes several weeks to move. The make a bacteria infection, the main mouth lesions on the elongate any bacteria infection. Eva Tatota may antibiotic therapy occurred the ikman to end the appeth in only ulcers in mouth ulcers in apathe Satya Krapedicalia, the only Samar lad. Eva ulcers in a mukakar hate working. It was a bacteria effect in the some times have to recover it. Again, up to good up, Alia Koneka recovering. Eva Gitaman is a tongue mainly mouth lesions. The FMD control measures are quarantine the suspect premises. A hurry quarantine karanmuna. Separate karanmuna other animals lugging other farms. Tissue lesion sample submissions to laboratory. After sample submit karanapulan laboratory to identify the actual disease type. Mukhadde disease type pekamayavaran may laboratory samples may outbreak area officially defines to strictly control animal movements. Strictly control. Animal movements, area fitting and number, throughout another strictly controlled. Sometimes, government AG office they published the gazette. Gazette, again, public area may movements, Satunta and not there, vehicle and number, Satunta. Transport strictly control animal movement. Animal checkpoint setup. Checkpoints mayokala policy rolling checkpoints dala eva mayokala. Ring vaccination. Eka area katino area can kilometer area kanata kilometer deka area ka ring vaccination program ina proceed karna. Cleaning and spraying of disinfect because of the viral disease. The virus disease in the disinfect air prayer and pull up. Goat fox. Goat fox. Up there, the new chicken fox again may wake up. Then may again some of the lesions pen and may I area I will give us. Tail area, ear, face as well. Uncommon occurrence, but less severe than the sheep fox. Make good up severe when the chief may see flutter. Incubation period varies from 5 to 10 days. Incubation period kela kiyanne bija usala den api corona walata kiyanne incubation eka me kalama spread wenne incubation period signs and symptoms sudden onset of fever ikmanin me usnathe wedi wenawa
discharge from the nose and eyes and salivation. මේ වෙන් නාසයෙන් ඇස් වලින් මුඛයෙන් discharge වෙනවා. loss of appetite. ආහාර අඩු වෙන. reduction of movements. skin lesions appear 1-2 days. extend in all of the skin but are most obviously face, eyelids and ear. perennial and tails. perennial and tails. මේ වගේ ස්ථාන වල අර බුරුල් ආශ්‍රිත ප්‍රදේශ වල skin එක සාමාන්‍යයෙන් මේ වගේ මේ මොනවාද wool නැති හරියටම ගොඩක් වෙලාවට මේක acute respiratory distress breathing difficulties because internal organs also affect මේ වගේ මේ ෆොක්ස් හැදෙනවා කියලා කියන්නේ අපිට ස්මෝල් ෆොක්ස් වගේ හැදුනම අපි දන්නේ නැතුණාට මේ අපේ මේ ශ්වසන පද්ධතිය ආසපත් හැදෙන්න පුළුවන් ඉන්න respiratory distress වෙන්න පුළුවන් prevention and control government vet surgeon consult biosecurity measures such as prevent of contact with others third and disinfect එක disinfect කරන්න පුළුවන් infected herds sick animals should be isolated for at least 45 days even සතුන් infected them 45 days isolate කරනවා after they have recovered from clinical signs ඒ කාලෙන් පස්සේ මොකද viral disease මේ recur auto recovery වෙනවා ඒගොල්ලන්ගේ immunity system එක build up වෙනවෙන් පස්සේ යම් කිසි කාලයකට පස්සේ vaccination is used to control chief fox and goat fox in endemic area ඒකේ රෝගේ තදබල විදියට බල මේව කරන්නේ තියනවා නම් ඒ control vaccine program එකක් ක්‍රියාත්මක කරන්න පුළුවන් නැත්තම් ඒගොල්ලන්ගේ අපි කෑම එහෙම දීලා ඒගොල්ලන්ගේ health condition එක maintain කරොත් සාමාන්‍යයෙන් දවස් 30ක් 45ක් ඇතුළත ඒක recover වෙන්න පුළුවන්. CPD otherwise is the CPD. සමහරට මේකයි මේ වගේ එකයි මේ foot and mouth කියලා සමහරය වරදවා මේවා. CPD කියලා කියන්නේ මෙන්න මේ type එකේ. ඒගොල්ලන්ගේ dental pad එකේ mouth inside the mouth ඇතුළතත් මේ වගේ ඉෆෙක්ට් එන්න පුළුවන් මේව ගොඩක් වෙලාවට අර ඉන්න වගේ જાතිය CPD contagious pastura dermatitis virus also referred to as CPD make common term again the CPD most common lesions and at the hose horn junction and lips and gums අපි දන්නවා මුඛයේ අතුලත gums වල එන්න පුළුවන් hoof horn junction sometime in the mouth nose area as well lesion persists for 4 to 8 weeks then slowly regress මේක පවතින්න පුළුවන් සතිය 4 ඉඳලා 8ක් වෙනකන් ඊට පස්සේ slowly එක regress වෙනවා අඩු වෙන්න පුළුවන් crab progressive large proliferative warts ඒ කියන්නේ මේකේ මෙයාගේ කුඩා කුඩා මේව ඇවිල්ලා ඒක ක්‍රමයෙන් වර්ධනය වෙන්න පුළුවන් proliferative warts ඉන්න බවට මේ ඒරියා එක වහගෙන ඉන්න බවට පත් වෙනවා warts like structure warts කියලා කියන්නේ ඉන්න like structure එක මේ වගේ මේ විදිහේ structure එකක් create වෙන්න පුළුවන් Lesion may involve the herds, palate and tongue. සාමාන්‍යයෙන් palate කියලා කියන්නේ තල්ල, tongue. මුඛයේ තල්ල ඒ වගේ ප්‍රදේශවල lesions එන්න පුළුවන්, තුවාල එන්න පුළුවන්. Prevention control biosecurity measures such as prevention control. මොකද මේකේ මේ virus disease වලට අනිවාර්යයෙන්ම biosecurity measures මේ රෝග පාලනය කරගන්න මේ මෙෂර්ස් ඉම්පෝර්ටන්ට්
contact with other herds and disinfection measures very much important. The timing of vaccination approximately 6 weeks before. මේකේ අපිට මේකේ හැදුනට පස්සේ වැක්සින් කළා වැඩක් නැහැ. Approximately 6 weeks before. මේක අපි හැදුනට පස්සේ ඒකේ self immunity එකක් එනවා. මේක provide මේ මේ මේක කරන්න වළක්ව ගන්න ඕන නම් avoid කර ගන්න ඕන නම් අපි මේ මේක හැදෙන්න කලින් සති 6කට කලින් වැක්සින් එක කරන්න ඕන. Endopharyngitis අභ්‍යන්තර goat paralysis මොකද මදුරුවන්ගෙන් බෝ වෙන්නේ ගොඩක් වෙලාට කැටල් ලගෙන් තමයි මේ carriers ලා මෙවුන් ඒ parasites ලා carriers ලා වෙනවා මේගොල්ලන් තමයි මේ vectors ලා වෙන්නේ වාහක රෝග වාහකය vector කියන්නේ වාහකය ධාරකය වාහකය වෙන්නේ මොකක්ද मॉस्किटो कैटल लेवल रोग धारक मेघुला से तीन रुद्रे उराबील मॉस्किटो वील मेघुला इंजक्ट पैरासाइट्स अनकंट्रोल्ड वॉकिंग अगेन सिम्टम्स आईबॉल मूवमेंट्स अगेन एस देख වටේ කරකවන පැරලයිසිස් මේ වගේ සිම්ටම්ස් ඔයගලන්ට ගෝට් ෆාම් එකට ගියාම සමහර වෙලාවට දැක ගන්න පුළුවන් වෙන අවස්ථාවක් තියෙන්න පුළුවන් ඉතින් ප්‍රිවෙන්ෂන් කන්ට්‍රෝල් කන්සල්ට් VS keep goat away from cattle at least 10 meters away from the cattle shed mosquito control prophylactic treatment prophylactic කියන්නේ මේ වෙන එක ප්‍රගුණ නැහැ වල वर्धने वलक्न ट्रीटमेंट फेरसाइट्स खाली हमर मे वे इन सीवियर केसेस वी कैनॉट कंट्रोल बाय यूजिंग ट्रीटमेंट मेघ गुडाला पेटाउंट वगे मेन मे गुड गोड पैरालिसिस वेरी मच डेंजर Other is the endopharyngites, roundworm, tapeworm, and claw. Nematodes, la roundworms, la again nematodes, la monesia, and tapeworms, la fluke, kela again fasciola hepatica, akma patello. Make up it up. End pulva me tapeworm, roundworm, and fluke. කියන මේ ටයිප් තුනම මිනිසුන්ටත් එන්න පුළුවන්. You can see here in the intestine in the goat. So many roundworms and hookworm, threadworm as well. මේ කියන අර මොනවාද? threadworm කියන්නේ නූල් වගේ ඉන්න පණු. ඒකට මේක තමයි මේ tapeworm. මේ tapeworm කියන එක එන දිග සතේ इस आतंक में हम 50% हेलेन हेलेन ने बीज मतलब वित्तर सहित पूर्व हेलेनो कोटे में तो नहीं इधर ही तब तब वारदान ही है जब मैं इस आतंक अवधावत युवत इन्हें में विकिंग अपने साता इस आतंक के मारने आते का समय में इस आतंक के अवसाने में मुल्य में कंट्रोल कर कर तो नहीं तो मैं वधावन टेप वर्म राउंड वर्म हुक वर्म विप वर्म මේ වගේ එක එක ටයිප් වල වර්ම්ස් ලා ඉන්න පුළුවන්. ඒකෝට ඒ සේරම එන්ඩෝෆැරසයිට්ස් ලා විදියට යන්නේ. Common signs and symptoms fever, anemia, edema in lower jaw, reduced growth. මේවා තමයි common. Prevention control deworming of animal periodically. අපි නියම සිස්ටම් එකට කැලෙන්ඩර් එකට මේවා කරන්න ඕන. Control vectors like snail. ඒ වාහකයෝ like snail clean the shed and कंट्रोल मेजर्स फील लावा जीवन चक्र फील फील सैनिटेशन करना
වලක්ව ගන්න පුළුවන්. ඒ කියන්නේ රොටේෂන් ග්‍රේ කියන්නේ ග්‍රේසින් එහෙම රොටේට් කරනවා නම් අපිට මේව කරගන්න පුළුවන්. ඒතකොට මේක මේ ෆ්ලෝ ක්ලබ් මේව කරගන්න මේ ගොළු බෙල්ල මේව. ඒ සතුත් ඉන්නේ මේ එතකොට early in the morning and late evening we have to avoid the grazing. මේකෙන් අපිට ඒක පාලනය කරගන්න පුළුවන්. ඒක ලයිෆ් සයිකල් එක. Other one is the blot. It's not actually it's not a disease. It's management. What do you call? Actually, blot is not disease. It's a management fault. Again, අපේ තියෙන management එකේ තියෙන fault එකකින් තමයි මේක එන්නේ. Blot will be formed when animal consume young leaves and grasses. Young leaves and grasses in unknown weeds. Again, nodanna samara wal pelavade. Easy digestible cereal. Cereals. Easy. Mukada megala ruminants la inda godak ela starch ange ema meva karaddi ikmanin digest eno eken me gas ek form wenna puluwan. Rotten vegetable and fruit. Rotten vegetable කියලා කියන්නේ කුණු වෙච්ච vegetables and fruits වගේ දේවල් මේගොල්ලෝ ආහාරයට ගත්තම මේක වෙන්න පුළුවන්. Sometimes feeding potato brinjals may also obstruct the food passage and leads to bloat due to obstruction of gas from the rumen. ඒතර මේ වගේ දේවල් brinjals කියන්නේ වම්බටු potatoes අරසපල් වගේ මේ ස්ටාචි ඒවා වැඩිපුර මේව කරාම එහෙම වෙනවා. ඒතර වෙන්නේ අපි දන්න රූමන් ෆන්ක්ෂන් එකේ මේක මේ මේක කැටල් වලට කැටල් ලගේ බලපාන. අපි දන්න ඉස්සල්ලාම ඔයසොපගස් කියන අන්න ස්රෝතින් ඉස්සල්ලාම යන්නේ රූමන් එකට. රූමන් එකෙන් තමයි ආපහු මේ වෙලා ආපහු මෙහාට යන්නේ. එතකොට සෙකන්ඩරි ආපහු රූමන් එකට ගිහිල්ලා ආපහු ඒ ස්මෝල් පාටිකල්ස් ආපහු මෙහෙ ගිහිල්ලා අර වමාරා කරනවා කියලා ප්‍රොසෙස් එක තියෙනවා. දැන් මේ හරිය තියෙනවා නම් මේ ෆයිබර් මැට් එක මේක උඩින් තමයි අර ස්ටාචි මේ ඇවිල්ලා එකෙන් ගෑස් ෆෝම් වෙනවා. ඇමෝනියා වගේ ගෑස් ෆෝම් වෙනවා. මේක මේ වෙච්ච ගමන් මේ රූමන් එක එන්ලාර්ජ් වෙනවා. මොල් මේ පිට වෙන්න තැනක් නැහැ. මේක එන්ලාර්ජ් වෙනවා. එන්ලාර්ජ් වෙච්ච ගමන් අපිට මේ වගේ ඇපියරන්ස් එකක් පෙන්වන දකින්න පුළුවන්. බ්ලෝ. Sign and symptoms. Bloat will be followed by diarrhea. එකෙන් පස්සේ අපි දන්නවා ඩයරියා එන්නේ. Dysentery leads to recumbency and death. ඩයරියා වලින් පස්සේ අපි දන්නවා ඒ සතා එක්තැන් වෙලා ෆයිනලි ඩෙත් වෙන්න පුළුවන්. මේක control measures especially we can apply vegetable oil as well as ginger oil by orally මුකෙන් අපිට දෙන්න පුළුවන්. Finally, coccidia. Emeria species of coccidia. Emeria species කියන්නේ ඒක protozoa ඒක size එකේ naturally find in soil that hoses coccidia මේකේ soil එකේ ඉන්න මේ එක. Ingest in oocytes when grazing can infect goat and sheep. මේකේ මුඛයේ මාර්ගයෙන් මේ තියෙන සතුන්ගේ හෝස්ට් ආහාරයට ගෙනලා ගිහලා grazing time එකේ මේ සතුන්ට effect වෙන්න පුළුවන්.
also can drink in water contaminated with goat and sheep feces. මේ දෙකේ feces එකලා mix වෙලා contaminated drinking water වලිනුත් යන්න පුළුවන්. Once ingested oocytes penetrate the cells lining in the intestine, causing inflammation and destruction of intestine wall. මේක ඇතුළට ගියාට පස්සේ penetrate වෙනවා. ඒ තුලින් මේ oocytes කියන්නේ ඒ කෝස් වලට ගමන් කරන penetrate වෙනවා. එක එක ඕගන්ස් වලට ගමන් කරන්න පුළුවන්. අවසානයේදී මේ ඉන්ටෙස්ටින් සෙල්ස් වලට ඒගොල්ලන් ඩැමේජ් කරනවා. මේ මේකේ පෝස්ට් මෝටම් වලදී අර කුකුලන්ගේ වගේ රතු පාට තියෙන ලීසන්ස් එක්කලා මේවා ඕගන්ස් මේ දැක ගන්න පුළුවන්. සයින් ඇන් සිම්ටම්ස් වෝටර් ඩයරියා without mucus or blood. Constipation. First stage is diarrhea. After that constipation. In diarrhea, it was say constipation. Can bada weirdly. Lack of appetite. Accompanied by fever. Dehydration as a result of diarrhea. Diarrhea in the pilona dehydration. Weakness, weight losses, sudden death, hemorrhage or ulceration of intestinal wall. After the postmortem, we can see in the type of things. Diagnosis based on the heart health history, clinical signs and microscopy. Special examination. අපිට මේක රෝග මේ තත්ත්වය බලා ගන්න පුළුවන් ඒගොල්ලන්ගේ history එකිනුයි clinical signs වලිනුයි අනිත් එක physical examination of we can find the oocysts. ඒගොල්ලන්ගේ බිත්තර අවස්ථාව අපිට physical examination වලින් බලා ගන්න පුළුවන්. Prevention and control treatment option option including drenching with oxidative stress. අපිට drench කරන්න පුළුවන් මොන හරි orally drenching කියලා කියන්නේ මේ මුඛය මගින් දෙන්න පුළුවන් oxidative stress. ඒ වගේම feed එකට mix කරලා දෙන්න පුළුවන් concentrate feed වගේ දෙනකොට drench කියලා කියන්නේ ගොඩක් වෙලාවට liquid type. Administration oxidative stress in the drinking water make a drench එකක් විදියට සිලින්ජර් එකකින් මේ පවන්නත් පුළුවන් නැත්නම් drinking water වල වගේ දෙන්නත් පුළුවන් drench කියලා කියන්නේ ඒ විදිය ද සිලින්ජර් එකකින් මුඛයට තියලා ප්‍රෙස් කරනකොට අපි කියනවා drench කියලා නැත්නම් commonly මේ water trough එකකට mix කරන්න පුළුවන් in cases involving severely dehydrate animal intravenous again intravenous IV මොනහරි මේ එකක් ඩ්‍රග් එකක් දෙන්න පුළුවන් intravenous IV කියන්නේ කෙලින්ම මේ ඉන්ජෙක්ට් එකක් දෙන්න ඕන මේ මසල්ස් වල නෙමෙයි IV vein එකට fluid therapy may be needed until animal and dehydrate මේ වගේ saline වගේ ඒවා දීලා අපිට intravenous IV fluid therapy especially in saline water වගේ වෙන may be needed until the animal is rehydration නැවත මේ මොනවාද විජලනය තත්ත්වෙන් වළක්ව ගන්න වෙනකන් අපිට මේ වගේ තෙරපියා කරලා control කරගන්න පුළුවන් that's the final slide